ආයුබෝවන්. මේ බලන්න පත්තිනි දේව මැදුර. ඔබගේ ශරීරගත වෙලා තියෙන සියලුම සර්වාංගගත විෂ, ඉනා විෂ ඉවත් කර ඒ විෂ නිසා ඇතිවෙන්නා වූ යක්ෂ දෝෂ, අන්ධකාර භූත ග්‍රහ දෝෂ අන්ධකාරයෙන් ඉවත් කරගෙන එන ගැනීම. ඒ වගේම මේ විෂ නිසා ශරීරයේ ඇති වෙන තියෙන අතපය පණ නැතිවීම, අප්‍රාණික වීම, තද බල හිස රද සුව නොවන වේදනාවල්, අංශ භාග, ඒ වගේම කකුල් අතපය පණ නැති වෙලා දැනට එක්තැන් වෙලා ඉන්න ඒ සියලුම කට්ටිය සුවය ලබා ගැනීම, ඒ විෂ ඉවත් කර ගැනීම සඳහා, ඒ වගේම ග්‍රහ දෝෂ, ග්‍රහ දෝෂ අන්ධකාර, වෙන දෝෂ අන්ධකාර, යක්ෂ පිශාචාදීන් ඇති වෙන දෝෂ අන්ධකාරයෙන් ඒ සියලු දෝෂ ඉවත් කර සුවය ලබා ගැනීම සඳහා මාගේ මේ දේව මන්දිරයට පැමිණෙන ඒ සුවය ලබා ගන්න කාරුණිකව දන්වා සිටින අතර, ඒ වගේම දරුවන් නැතිව මේ වෙනකොට විඳවමින් සිටින ඒ දරු සම්පත් අපේක්ෂාවෙන් සිටින අම්මලාටත් මේ ඒ දරු සම්පත් ලබා ගැනීම සඳහා මාගේ දේව මන්දිරයට පැමිණ ඒ මගේ දේව මෑණියන් වලාන පත්තිනි දේව මෑණියන්ට බාර වෙලා ඒ දරු සම්පත් ලබා ගැනීම සඳහා හැකියාව තියෙන නිසා මේ සඳහා කැමති කෙනෙක් සිටිනවා නම් මේ ටෙලිෆෝන් නම්බරයට ඇමතුමක් ලබා දීලා පැමිණෙන ලෙස දන්වා සිටිමි. 076 20.